අර කලින් වතාවේ වගේම රිදුන් දෙන්නේ නෑ නේද? උඩක් අඩුයි වගේ. මේක හොඳ බලගත්තු තෙලක් අපේ මුදලාලි. පුංචිරණගේ කාමරේ මේසුඩ මේ ලියුම් කරත අයිය තිබ්බා. ඔන්නිට පුංචි රුණ මගේ පිටපස්සේ මනුව දැක්ක කියලා මමත් කලබලෙට හනේට දැක්කේ නෑ නෝන නිකමට වගේ කිව්වේ මොකද මගේ කෙල්ල මොකද වෙලා කියන්නේ අපේ මුදලාලි මයි කෙල්ල අර ක්‍රිස්තියා එක බැලලා ගිහලා අතනම් මෑණියනේ මම ලබන වෙන්නේ මම අම්මේ අනේ මාත්‍යා උඹලා හිතන්නේ පිලිප් මුදලාලි මේක ලේසින් අතාරයි කියලාද? ඔය මිනිහා පන්න පන්න පලි ගන්නවා. මුදලාලිගේ පපුව හිර කරන්ට අරගෙන කට්ටියම එකතු වෙලා උස්සගෙන ගියේ. මං දවසක් සුසානෝට කිව්වා සුසානෝ කවදා හරි බයිලාකාරියක් වෙනවා කියලා. අද ඒක හරි ගියා. මට හරිම සන්තෝෂයි. ඒක අතකට මෙහෙම බීලා වෙරි වෙච්ච එකත් හොඳයි මොකද ඒකේ ඉඳන්නේ සුසානෝ බයිලාකාරියක් උනේ ඈ. ඔය මිනිහගේ වෛරය තවත් වැඩි වෙනවා. මට බය උඹලට මොනව හරි අනතුරක් කරයි කියලා. දුවේ උඹලා මෙහෙම පලයල්ලා. ආ දැන් අම්මානේ කිව්වේ අපිට කොළඹ යන්න එපා කියලා. ඉතින් ඒකනේ ඒකනේ මම මෙහෙ බින්න බැස්. දැන් යන්න කියලා. මම එදා එහෙම කිව්වෙත් අද මෙහෙම කියන්නේ උඹලට තියෙන ආදරේ හින්දා. මහත්තයෝ මහත්තයලා මෙහෙන් හෙටම යන්න. සුසානෝ මොකද කියන්නේ? මහත්තයා මනාප දෙයකට මාත් මනාපයි. නගා මහත්තයත් එක්ක හෙට උදෙන්ම මෙහෙම පිට වෙන්න. උඹලට මොනාරි වුණොත් අපිට ඉඳලා වැඩක් නැහැ. මම උඹලට මෙහෙ යන්න කියන්නේ කැමැත්තකින් නෙමෙයි. ඉවසන්න බැරිම තැන. හීටු මොකද්ද බම් මට මේ වුනේ? මං කවදාවත් පැරදිච්ච මිනිහෙක් නෙවෙයි මේ පිලිප්පු සිඤ්ඤෝ. කවදාවත් පැරදිච්ච මිනිහෙක් නෙවෙයි. ඒත් බයිලතරගෙන් මං පැරදුනා. කමක් නෑ. ඒත් මගේ දුව මාව දාලා ගියා. මම කොහොමද මම මේක ඉවසන්නේ? දැන් ඉතින් කලබල වෙලා වැඩක් නැහැනේ අපේ මුදලාලි. හිතාදා ගන්න බලමු. දවසක් ස්වාමි පල්ලියේ පූජාවට කිව්වා වපුරු පුදේ තමයි නෙලා ගන්න කියලා. මම වැපුරුවේ මොනවද? වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව. මට ඒක පරිසම් දුන්නා. සොන්තන මෑණියනි, මේ කෙල්ලට දුකක් කරදරයක් නොවෙනව නම් මට ඒ ඇති. දෙන්න කොහෙ කියලා යන්නද? මව්පියෝ කරන වැරදි දරුවන් පිටින් යනවයි කියලයි කිව්වේ. ඔව් ස්වාමි, එහෙම කිව්වා මං. ද
දැන් ඉතින් ඕවා ආයේ ආයෙත් හිතලා පළක් නැහැනේ අපි මුදලාලි. ආයිත් ඔය පපු ඇම්මෙයි. දැන් හිත හැලු කරගන්න. මගේ හිත හැලු කරගන්න පුළුවන් වෙන්නේ. ඇස් දෙක වගේ හිටපු මගේ කෙල්ල මාව බලන්න આવුත් විතරයි යම්. උන්ට එන්න කියපන්. ඌත් එක්ක හරි කමන්න එන්න කියපන්. ඇවිල්ලා මාව බලන්න කියපන්. ඇන්ටා මගේ අතින් වැරදි සිද්ධ වුණා රීට. මට සමාවයන් උඹ. මම ලොකු දරුවෝ ඉන්න තාත්තා කෙනෙක්. නමුත් මම වැරදි කෙරුවා. ඔබ මට සමාවයන්. අපේ මුදලාලි. සමාව ගන්න ඕනි මගෙන් නෙමෙයි. සර්ව බලධාරි දෙවියන් වහන්සේගෙන්. දෙයනේ. දෙවි පියාණනේ. මට සමාවෙන්ට. මට සමාවෙන්ට. මම වැරදි කළා. මම වැරදි කළා. මට සමාවය. තෙරේසා, රාම කොළුව ගැන මොකුත් ආරංචි යන්නේ නැද්ද? ඊයේ රාත්‍රියේ පොලුත් එක්ක ගියේ බයිල සාජ්‍ය බලන්න කියලානේ. ඉතින් ඒ ඊයේ රාත්‍රියේනේ. දැන් එළි වෙලානේ. ඒක නේන්න. මේකට මොකක් හරදරයක්ක් වුණාද? අනේ මන්දා. ජොසපින්නන් දැක්ක කිව්වා උදේ පොලිස් බලලා ගෙවල් පැත්තේ යනවා. නැන්දේ නැන්දේ. පුංචි නෝන කිස්සේ ගෙදර ඉන්නවද? මොනවා බල? ඈ? මොන හරුපියක් උඹ මේ කියන්නේ? පුංචි නෝන මෙහෙ ඉන්නවද? ඊයේ රාත්‍රියේ පුංචි නෝන කිස්සේ ගමෙන් පැනලා ගිහිල්ලා. ලියුම් කරදයියල් ලියලා. මේ ඇන්ටෝ ඔය වගේ අසමත් ಜಾති කතා කියන්නේ එන්න එපා මෙතෙන්ට. උඹේ කටේ කබර දාලායි පස බලන්නේ. මං කියන අසමත් ಜಾති කතාවක් නෙමෙයි. පුංචි නෝන මේ ලියුම ලියලා තියෙන්නේ මායි කිස්සේ ගමෙන් යනවා කියලා. ඕක දැකලා මුදලාලිට පපුව අමාරු යකනි. ඊට පස්සේ මුදලාලි කිව්වා දෙන්නම ආවොත් සමාව දෙනවා කියලා. ඕන් ඉතින් කිස්සිට හොඳ පංගලි. අපිට තමයි ඉතින් පංගල් නැත්තේ. දැන් ඉතින් ටිස්ටිලා කොහෙද ගිහිල්ලා තියෙන්නේ? මට නම් කිව්වේ මොරටුවේ සෙබස්ටින් මාස්ටර්ලා ගෙදර යනවා කියලා තමයි. ඒ මාස්ටර්ව ගමට ගෙනාවි පිළිපු මුදලාලි. ඒ මුදලාලිට ඔත්තුව දෙයි? නෑ. සෙබස්ටින් මාස්ටර් කිස්ටිට හරිය හිතවත්. සෙබස්ටින් මාස්ටර් කියලා තිනවා කවදා හරි දවසක කිස්ටි එයාගේ හොඳම ගෝලයා කරගන්න. ඒ කියන්නේ දැන් ක්‍රිස්ටි ගිහිල්ලා තියන්නේ ආයේ බයිල පුරුදු වෙන්නත් එක්කමද? ඔව්. කවුද දන්නේ? ඌට කවදා හරි හොඳ බයිල ගායකෙක් වෙන්න ඕන කියලා. ඒ කියන්නේ එලිසබෙත්ලා ආයේ කවදාවත්ම ගමට එන්නේ නැද්ද? ඒක නම් ඉතින් දන්නේ උඩ ඉන්න දෙයියෝ තමයි. පිලිප්පු මුදලාලටත් උනේ හොඳම වැඩේ. තමන්ගේ ඇහැ වගේ ඉන්න දරුවා ගැන හිතන්නේ නැතුව ඊලන්දාරි වගේ වැඩ කරන්න ගිහින්. හැබැයි කවුරු මේ ගම දාලා ගියත් මං ඔයාව දාලා නම් එක අඟලක් යන්නේ නැහැ. Thank you.